සෝෆ්ටය කිවස් නොකර වෙබ්සයිට් එක්කින් කොහොමද මේ වගේ තම්නෙල්ල කදාගන්න කියන කැන් තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ දැනගන්න කලින් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා ඔයගොල්ලෝ එකතු වෙන්න. අපි දැන් යමු වීඩියෝ එකට. මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ දේ තමයි Google එකට ගිහිල්ලා Canva කියලා search කරන්න. එතකොට මේ උඩින් මෙන්න මේක click කරන්න. මෙන්න මේ link එක මම description එකේ link එක දාලා තියන්නම් Canva එකේ. මෙන්න මේ විදිහට ඒ link එක press කරපුවාම ඔයගොල්ලන්ගේ site එකට යයි. මෙන්න මෙතන ඔයගොල්ලන්ට Canva site එකට log වෙන්න තමයි තියෙන්නේ. මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ දේ තමයි Canva site එකට log වෙන දේ. ඔයගොල්ලෝ කැමති platform එක use කරලා ඔයගොල්ලෝ මේකට log වෙන්න. මම මේකට Google use කරනවා. හරි මම log වෙලා ඉවරයි. log වුණ ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට search bar එකක් එක්ක හැදුණු page එකක්. ඉතින් මෙතන ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට use කරන්න පුළුවන් templates ගොඩාක් තියෙනවා. ගොඩාක් categories වල. ඉතින් ඔයගොල්ලන් මේ වම් පැත්තේ තියෙන කොටසින් ඔයාට අවශ්‍ය category එකට අදාළ templates හොයාගන්න පුළුවන්. මේක paid templates වගේම pro templates කියලා වෙනමම මේකකුත් සහ free templates කියලා තවත් එකකුත් විදිහට තියෙනවා මේ site එකේ. ඔයගොල්ලන්ට use කරන්න තියෙන්නේ free මම හිතන්නේ. පුළුවන් නම් pro use කරත් මේක නම් පාඩුවක් නැහැ. මම මුලින්ම මේකේ search bar එකේ search කරගන්නවා මට ඕනේ ඒක thumbnails කියලා. thumbnail එක හදන්න තමයි යන්නේ. ඉතින් මේ විදිහට search කරලා පස්සේ ඔයගොල්ලන්ට templates ගොඩාක් පෙන්නනවා මේකේ. මෙන්න මේ විදිහට ඔයගොල්ලන් බලුවොත් pro templates, paid templates සහ free templates ඔක්කොම පෙන්නනවා. ඉතින් මම පොඩ්ඩක් පෙන්නන්න බලන්නම් මේකේ paid කියලා වෙනම අයිනකින් icon එකක් වැටලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මේ සමහරක් ඒ වගේ පේනවා ඇති ඩොලර් icon එකක් වගේ වැටලා තියෙනවා. ඒ වගේම තමයි paid version එකට අදාළ templates තියෙන්නේ. ඔයගොල්ලෝ free එකක් හොයාගන්න මේ වගේ කිසිම icon එකක් ගහලා නැතුව තියෙන. ඊට පස්සේ ඒක උඩ සරලවම click කරන්න. දැන් මේ pro version එකට අදාළ එකක් ඒකට ගිහපුවම ඔයගොල්ලන්ට පේනවා ඇති අපිට ඒක customize කරන්න button එකක් නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම free තියෙන එකක් හොයලා ඒක උඩ ක්ලික් කරන්න. ඊට කලින් කියන්න මෙතන ඔයගොල්ලෝ සර්ච් කරපු එක ෆිල්ටර් කරගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඕනේ කැටගරි එකට අදාළව විතරක් එන විදිහට ඔයගොල්ලන් කීවර්ඩ් එක ඔයාලට ඕනේ සර්ච් කරත් ඒකට අදාළ විවිධ කැටගරි වල ඒවා ගොඩාක් එන්න පුළුවන්. මේකට අවශ්‍ය කැටගරි එක ෆිල්ටර් කරගන්න ඒක පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕනේ thumbnail එකට අදාළ templates මෙතන ගොඩාක් තියෙනවානේ. මෙතන එකක් තෝරගන්න. මම මෙන්න මේක තෝරගන්නවා. ඔයගොල්ලන්ට මෙතන පේන ඇති මේ දම්පාඩ බටන් එක තියෙනවා කස්ටමයිස් කරගන්න අපේ මේ thumbnail එක. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඔයගොල්ලන්ව වෙනම page එකකට අරන් යයි. ඒක තනිකරම කිව්වොත් Photoshop වගේ software එක වැඩ කරනවා හා සමානවම ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට ඕනෙම ආකාරයකට ඔයාගේ thumbnail එක කස්ටමයිස් කරගැනීමේ හැකියාව තියෙනවා. විශේෂම දේ තමයි අනිත් සයිට් වලට වඩා මේක තියෙන දේ මේක තනිකරම අපිට ඕනෙම විදිහට කස්ටමයිස් කරගන්න ඇති තරම් ටූල්ස් තියෙනවා. ඔයගොල්ලෝ ගියව ගමන් මේ විදිහට පෙන්නයි ටියුටෝරියල් එකක්. ඒ ටියුටෝරියල් එක බලාගෙන යන්න මොකද ඔයගොල්ලන්ට වැදගත් වෙන්නේ මේකේ ටූල්ස් වැඩ කරන විදිය, ඒවා සේව් කරගන්න විදිය, ඒ වගේ ගොඩක් දේවල්. ඉතින් මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඒක තම ඔගරන් පේන ඇති මේක මේ පේන විදිහට ඇනිමේෂන්ස් ඒ ටෙක්ස්ට් වලට වුණත් දෙන්න පුළුවන්. ඔයාගේ මේ චෙක් කරනත් සමහරකට දෙන්න පුළුවන්. එතකොට මේ වගේ ඔයගොල්ලන්ට ඕනේ වෙනවා ඔයාගේ වීඩියෝස් හදද්දි පවා. ඉතින් මේකෙදී ඒවා ඒ වගේම තමයි සේව් කරගන්න පුළුවන් MP4 ෆයිල් විදිහට, PNG ෆයිල් විදිහට, ඊට පස්සේ JPG ෆයිල් විදිහට, GIF විදිහට ඒ ඔක්කොගෙන් පුළුවන්. මෙන්න මේ විදිහට මේ ගොඩක් දේවල් කස්ටමයිස් කරන්න පුළුවන්. කෙලින්ම කිව්වොත් වෙන සයිට් එක අපි වැඩ කරන Photoshop වගේ software එකක් කිව හැකි. ඔයාගේ කම්පියුටර් එකේ software එක install නොකර ලොකු වැඩක් කරන්න පුළුවන් සයිට් එකක් තමයි මේ තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාගේ ඔක්කොම වලට ඉවර වෙලා ඔයා මේක සේව් කරගන්න මෙන්න මෙතන උඩ තියෙන බටන් එකෙන් share කියන බටන් එක.
එතන ගිල්වාට ඕනි ෆයිල් ටයිප් එක තෝරලා මෙන්න මේ විදිහට මම දෙන්නම් png ගැන ෆයිල් ටයිප් එක ඕගොල්ලෝ මම කිව්වාගේ මේ gif mp4 වගේ ෆයිල් ටයිප්ස් තියෙනවා අර වගේ ඇනිමේෂන්ස් දාලා කරනවා නම් ඉතින් මම මේක png ෆයිල් එකක් විදිහට මේව කරගන්න හැබැයි මෙතන ඕගොල්ලන් sizes adjust කරන්න දෙන්නේ නැහැ ඕගොල්ලෝ මේක buy කරපු account එක නොවන නිසා මම මෙතන මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරන බටන් එක දෙනවා ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේ ටික් එක දාලා මේකේ settings apply වෙලාම save කරගන්න පුළුවන් ආයෙත් edit කරගන්න පුළුවන් විදිහට මේ විදිහට මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා දැන් ඕගොල්ලන්ට PC එකෙන් කෙලින්ම ඕපන් කරලා බලන්න පුළුවන් මොන වගේද මේක output එක කියලා කිසිම අවුලක් නැහැ සුපිරියටම තියෙනවා normal වට සමහරක් විට මේක මේ thumbnail එක හදන්න යන්නේ විනාඩි 15ක් නම් ඔයාලට මේකෙන් තප්පර 10කින් 20කින් සමහරක් වෙලාවට thumbnail එකක් හදා ගැනීම හැකියාව තියෙනවා ඒකයි මේ Canva site එකේ විශේෂත්වය මේකේ ඔයගොල්ලන්ට සමහරක් වෙලාවට softwares වල use කරන්න බැරි සමහරක් features පවා තියෙනවා මේකේ ඒ වගේ තමයි විශේෂම දෙයක් තමයි මේ pen tools අමුතු විදිහේ තියෙනවා particular වගේ highlights වගේ normal pen එකක් විදිහට ඒ වගේම eraser එකක් වගේ ඒ වගේ දේවල් choose කරන්න පුළුවන් ඔයාගේ designs වලට ඒ වගේම මෙන්න මේ විදිහට ෆොටෝ එඩිට් කරන software එක වගේම වැඩ කරන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක මේකේ තියෙනවා අවශ්‍ය හැම tool එකක්ම මේකේ තියෙනවා ඒ වගේම තමයි මෙතන lazy අපිට අර දැන් react video කරන කෙනෙක්ට වගේ නම් තවත් වීඩියෝ එකට රියැක්ට් කරන කෙනෙක් විදිහට ඒ වීඩියෝ එකේ thumbnail එක දාලා පැත්තකින් ඒ ෆොටෝ එකක් දානවා වෙන්න පුළුවන් ඒ වගේ දෙයකට ගොඩක් ලේසි දැන් මේ විදිහට ගිහිල්ලා ඔයාට අවශ්‍ය thumbnail එක ඇඩ් කරගන්න හරිම ලේසි ඔයාට ඒ site එකේ තියෙන thumbnail එක ඒ විදිහටම ගන්න පුළුවන් ඔයාගේ design එකට YouTube එකේ පේන විදිහට ඉතින් ඕගොල්ලොත් මේ site එක අනිවාර්යෙන්ම try කරලා බලන්න ගොඩක් useful site එකක් වෙයි